පොල් පැල තවානක් ලෙහෙසියෙන්ම පොල් ගෙඩියකින් පොල් පැලයක් සාදා ගන්න එක පිළිබඳ අපි නොඑක් කරන උවේද ගෙනාවා මතක ඇති ගොඩක් අයගෙන් පැමිණි ඉල්ලීම් වලට අනුව පොල් ගෙඩි කීපයක් පහසුවෙන් මහ නිවැරදිව ඔබගේ නිවසේදී සාදා ගන්න ආකාරය පිළිබඳ මෙම වීඩියෝවේ සඳහන් වෙනවා මූලිකව තවාන් දැමීමේදී තවාන් දමන ස්ථානය පිළිබඳව සොයා බැලිය යුතුයි එම ස්ථානයේ සමතලා හෝ අඩු බෑවුම් සහිත විය යුතු අතර පස්වල ස්වභාවය වැලි හෝ ලෝම සහිත විය යුතුයි. තවද ජලය හොඳින් බැස යාම හෝ බැස යාමට පහසුකම් හෝ තිබිය යුතුයි. තවද ප්‍රමාණවත් පරිදි හිරු එළිය වැටීම ඒකාකාරව විසිරුණු සෙවණක් සහිත වීම සහ තවාන් ආශ්‍රිතව ජල ප්‍රබෝයක් තිබීම අත්‍යවශ්‍ය කරුණු ලෙස පෙන්වා දිය හැකියි. මෙලෙස තෝරා ගන්නා ස්ථානය සාමාන්‍යයෙන් දෛනිකව සිදු කරන ක්‍රියාවන් වලට බාධාවක් නොවන අන්දමට පාත්‍රිවල ප්‍රමාණය සකසාගත යුතු වෙනවා. සාමාන්‍යයෙන් එක් පාත්‍රයකට බීජ පොල් 5ක් පමණ තවාන් ගත කිරීම සිදු කරනවා. තවාන් පේලි එනම් පාත්‍රි දෙකක් අතර පරතරය සෙන්ටිමීටර 45ක් පමණ විය යුතුයි. පසුව මෙලෙස සැකසූ පාත්‍රි දෙපස ඇති පස්සලින් තවානක් තරමක් උසට පුරවා සකසාගත යුතු වෙනවා. උස සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 20ක් පමණ පවත්වා ගත යුතු වෙනා මේ ආකාරයට. මේ ආකාරයට සකසාගත් තවාන නැතහොත් පාත්‍රය තුළ සෙන්ටිමීටර් 10ක 15ක ගැඹුරක් සහිත පොල් ගෙඩියට සරිලන ප්‍රමාණය බලවල් අපි සාදාගත යුතු වෙනවා. මෙහි ගැඹුර සෙන්ටිමීටර් 10ක් 15ක් පමණ විය යුතු වෙනවා. ඒ වගේම සෙන්ටිමීටර් 15ක් පමණ දුරින් අනෙක් බීජ සිටුවිය යුතු සේ සකසාගත යුතු වෙනවා. නැතහොත් තවාන් කරන බීජ පොල් අතර පරතරය සෙන්ටිමීටර් 15ක් පමණ විය යුතු වෙනවා. තවාන් දැමීමට නිරෝගී හොඳ පළදාවක් තිබෙන සාමාන්‍යයෙන් ගෙඩි 60ක් 70ක් පමණ වෙන පොල් ගසකින් ලබාගත් සතියක් හෝ සති එකහමාරක් පමණ තරමක් දුරට වේලාගත් නැතහොත් තවුමැරු බිමට නොකැඩු මේ ආකාරයේ බීජ පොල් ගෙඩි කීපයක් සපයා ගත යුතු වෙනවා. ඒ වගේම ගෙඩිවල තැරිය නොගැලවීමටද වග බලා ගත යුතු වෙනවා. පසුව සපයාගත් නිරෝගී බීජ පොල් පැතලි අතට නැතොත් තිරස් අතර තබා තවාන් කර ගැනීම සිදු කළ යුතු වෙනවා. මේ ආකාරයට තවාන් කළ පසු ගෙඩියේ ඉහළ පෙනෙන පැත්ත අපි කලින් වීඩියෝයි සඳහන් කළ සේම අඟලක් හෝ අඟල් එකහමාරක් පමණක් පෙනෙන්නට සිටසේ බුරුල් පස් වලින් වසා දැමිය යුතු වෙනවා. මේ ආකාරයට එකම දිශාවකට වෙනසේ සාමාන්‍යයෙන් තවන් කිරීම සිදු කරන්නේ නම් තවාන් කළමනාකරණයේදී වඩාත් පහසුවක් වෙනවා. මේරේ සකසා ගන්නා පාත්‍රි අතර කුඩා අඟලක් අපි සකසා ගන්නවා. මෙම අඟල් මගින් වැසිකාලයේදී එකතු වෙන ජලය බැහැර වීම නිසි ආකාරව සිදු වෙනවා. පාත්‍රි වල තෙතමන සංරක්ෂණය සඳහා පාත්‍රි වසුන් කිරීම සිදු කරනවා. මේ සඳහා පොල් අතු හෝ සෙන්ටිමීටර් 3ක් 4ක් වෙන ඝනකම් සහිත කොහොබත් අට්ටුවක් යෙදීම සිදු කරනවා. කොහොබත් හෝ පොල් අතු ලබාගත නොහැකි නම් වල් පැල ඇති විදුරු හෝ ලී කුඩු යොදාගෙන තවාන් වසුන් කිරීම සිදු කිරීමට පුළුවන් මේ ආකාරයට. ජල සම්පාදනය වීරිකාලයේදී ඉතා අත්‍යවශ්‍ය කරුණක් වන අතර නොකඩවා වැසි නොලැබුණොත් දින 3කට වරක්වත් ජලය යෙදීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේම මෙහිදී වල් පැලෑටි මර්ධනයේද තවාන් කළමනාකරණයේදී වඩා වැදගත් කටයුත්තක් වන අතර එබැවින් වර්ධනය වන වල් පැල සති 3කට හෝ මාසයකට වරක් අතින් ගලවා මර්ධනය කිරීම තුළින් වල් පැල මගින් තවානේ ඇති ජලය උරා ගැනීම වළක්වා ගත හැකි වෙනවා අපිට.